right. Dana sankhya anukramya anti adana salagan. Ikan ekit yang dana sankhya vidraya. Adle anukramya upari masya sankhya siyak tiri ulang. Ikan ini deh. Anukramya ikan sankhya monohari kihi piyakit. Itu e sankhya tiki tiene pulang upari ma sankhya siyak. Upari ma siyak. Ikan ini mir siyak ada sankhya tiene beh. Ini pas n kurai siyak leh sir. Ikan hari ini n kianne me sankhya gana. N kudai CL sa itu anukramat N sankhya tibena. Mekanya mukadda N CL wada adu. CL wada adu sankhya gana tiena warna. N da naik pada. Mekanya mukadda CL wada adu ikanya mukadda. Upari makanya gana pulak kau tu? Upari makanya gana pulak kau? Anu nama ya? CL wada adu ikanya mukadda. Mene mek kota sing. Mene mek kota sing kianya mukadda. Mene mek tenang kianya mukadda. Ambil ke kianya mukadda. Mini pasien kuda terung dana pasien kita mini kuda kategori mitra ini, upaya sankhya terpulang sih ya, upaya sankhya terpulang sih ya, terus dia n kudai sih ya kian kau deh, entah gana pulang kau deh, kunci macam entah gana pulang kau deh betulnya, upaya macam apa kau deh orang ini, kian n nol lagi sih itu dah kudai ini, n nol lagi sih itu dah kudai nang adu macam apa kau deh orang ini, lepas anukram itu n sankhya tibi nama kian. Sankhya anu namanya tiada mana, apitum kita pasang pada ini. Enda negar, ini kau tu siapa ini kena? Siapa ini kena? Renek lese lakukan kiri, mana anu kramya awasan bi. Alright, mama dengan itu, dan mungkin sankhya siyak kan lagi lani. E sankhya siyem pada ini, sankhya siyak nanti ini, e sankhya si awasan bi ni muka tu, siapa ini sankhya renek lese dunia, siapa ini sankhya renek lese dunia, siapa ini sankhya apa? Prinaya kelas itu mana hamatan? Mereka nak pergi. Ikan ini sudah hari yang kedua. Sangkia dahaya yang tiada. Dahaya, nama yang cuma dana sangkia. Dahaya ini kenapa ini? Hari yang pertama mereka pergi. Ada orang kata sendiri. Orang yang kedua sendiri. Kami kerana sudah hari kedua tiada. Hari, jadi lakukan kiri main. Anak pertama awasan di. Hari itu, sudah hari yang kedua bahasa anda anak pertama sangkia atak kerja. Tetapi nama orang hari. Mitra tiada sangkia nama yang hari. Nama yang atak mana dana sangkia. Anti mekawitra, ini. Jadi, dalam ini sanksi yang kita nanti akan berikan sanksi nama yang kita, ha? Nama yang ibu rumah ini kita, apa ibu rumah kita akan dikaji dari ini kita boleh pergi. Mere sanksi anugerah ibu rumah kita akan dikaji kau mana? Awasan yang kita, ini kita. Dalam ini kita upari mati yang pulang bocor tak? Upari mati yang pulang sanksi apa nama yang? Mere upari mati yang pulang sanksi apa nama yang? Ada upari mati yang pulang sanksi apa nama yang? Mere dalam ini lagi hilang. Ada awasan yang kita kau tu ini. Mitan dengar ini kan terasa itu sanksi siyak tiada pulang komatik eh, hebat dana sanksi tiada pulang mana ni? Mana kata anda? Pahli juga? Orang orang kata mereka tiada rumah no. Harus upari mati tiada pulang sanksi siyai. Harus e sanksi siyo dana sanksi tiada pulang mana ni? Kena siyo berada di tiada ni. Antim ke nari ni? Antim ke nari? Dan mudah hari ni juga hari ni kalau baca mana api mereka mana kerana? Kini e kata mereka awasan ni. Upari mati sanksi siyak ni. Dan minum minum kata tu terus, dek tu na, prenege pasi ayam ni, eh, ia tak mungkin anti makina, api prenege zaga ni masih mahal zaga, tapi betul ingat tu, nasib sanksi amik ini dekai, tu na ini, dana sanksi dekai ini, ayah agak awas anak kita ni, orang tu ina sistem ini, orang kat sana mungkin dengan orang udah cedek kiri, orang orang kat sana terunggal no, mata pasrah tak ini. Mitaam udah cedek kiri, bila terunggal itu mana kiri? Udah cedek kiri, bila terunggal itu mana kiri? Mena make tamai lamai ini kotak, mena bahagai dia orang endanek katan dah hepatila dia. Make samahara elab itu, bahagai tak kiri illa kiri, buhama teri netta. Nikang ngaran ul boleh aku lagi na. Samahara elab itu make gana, ikapara kiri udah teri netiwi, depara kiri udah teri netiwi. Ada samahara elab itu. Hantaran pas para, jadi kiri orang kita macam, orang gula ada dia, ni macam ni mekai, ni macam ni mekai, ni macam kira kira, orang nikamma kiri orang kita mau orang nikamma, orang tiada tiada. Hantar mekai ni agak, tapi bahagian yang tension ni kat tengkar, ikat pantai kiri orang yang buang mekai, bulikan petilah, bagai tu mungkin ni. Namun putih hantaran pas tawa kiri orang tu mekai gana, hantar orang guna pas wacana tiga, samahara bela orang tu, orang gula kiri orang yang kira kita samahara wacana ni ada. Wajahkan wacana magai hari nak keluar, tiada hingga. Tum hantar faham kerja orang yang wajar hari macam ni macam ni, demi ke mama practically pun kian dengan apa fitliar di, mata sama hari bela mama dah ditanya, mata ni kepala kiri, gana mandarin mata macam ni hello, jadi mama ay,
හෙමීට ගානේ වචනින් වචනේ හරියට අරලගෙන යනවා. එහෙම වුණාම මට ගාන තේරුම් ගන්න පුළුවන් නියමයක. ඔන්න ඕකේ තියෙන සංසිද්ධිය. ඉතින් වැදගත්ම දේ මේ Python ප්‍රශ්නේ අමාරු නෑ හොඳට කියවන්න. හරිද? ඔන්න පල්ලි කොටස ඔය කරේ ගාන පැහැදිලි කරන කොටස විතරයි. හරිද? ඊළඟට යන් අපි ගාන හදන් තියෙන තැනට ඉහත විස්තර කරන ආකාරයෙන් ධනනිකිල සංඛ්‍යා ඉල්ති අනුක්‍රම විශාලම සංඛ්‍යා ප්‍රදාන කිරීම සඳහා ඇල්ගොරිතම් ගැලිටරහම නිරූපණය කරා. මොකද වෙන්නේ දැන් මෙන්න මෙහිම අනුක්‍රමයක් තියෙනවා මෙන්න මේ සංඛ්‍යා ටික තියෙනවා ඉතින් මෙන්න මේක කියලා. මොකද වෙන්නේ? මෙන්න මේ ටිකේ මොකද වෙන්නේ? මේ ටිකේ ලොකුම සංඛ්‍යාව තෝරන්නයි ඕන. මේ ටිකේ ලොකුම සංඛ්‍යාවද කියන්නේ සංඛ්‍යාවට ඇතුළත් කරන්න ඇතුළත් කර කර බලන්න යාද ලොකුම කියලා කියනවා. හැබැයි මොකද නැතුලත් කරන සංඛ්‍යාව වෙන එක වෙච්ච ගමන් එතන ඉහම උත් කරන්න ඕනේ නතර කරලා. පැහැදිලිද? අර සංඛ්‍යා අපි දන්නවා සංඛ්‍යා අනුක්‍රමික ලොකුම කෙනා වෙන විදිහ දන්නවා. සංඛ්‍යා අනුක්‍රමික ලොකුම කෙනා වෙන විදිහ දන්නවා. එකින් එක සංසන්දනය කරලා බල බල යන්නේ. නම් මේකේ අමතරව තියෙන මොකද්ද? ඍණ එක අහු වෙච්ච ගමන් ආදානය කරන සංඛ්‍යාව ඍණ එක නම් උටස් ගන්න අතර කරනවා. උටස් ගන්න අතර කරනවා. පැහැදිලි වැඩි. එතකොට ඍණ එක ඇතුළත් කරොත් කවුද ලොකුම කෙනා? ඍණ එක ඇතුළත් කරොත් කවුද ලොකුම කෙනා? ඒ සංඛ්‍යාව ඒ අනුක්‍රමයේ තියෙන ඍණ එක විතරයි. හරිද? දැන් මේකේ තියෙන පුළුවන් මෙන්න ඍණ එක විතරයි මේකේ තියෙන්නේ. මොකද වෙන්නේ? වෙන මොකුත්ම සංඛ්‍යා නැහැ. වෙන මොකුත්ම සංඛ්‍යා නැහැ ඍණ එක විතරයි. එහෙනම් ලොකුම කෙනා කවුද? එහෙනම් ලොකුම කෙනා කවුද? මැක්ස්. එහෙනම් ලොකුම කෙනා කවුද? මැක්ස් එක කවුද? එහෙනම් ඍණ එක. වෙන සංඛ්‍යා මොකුත් නැහැ නේ ඍණ එක නතර කරලා ඍණ එක ඇතුළත් කරපුවා නතර වෙන්න එපයි. එහෙනම් මෙන්න මෙයා තමයි ඍණ එක. ඔන්න ගොඩක් ළමයින්ට වැරදිච්ච තැනක් තමයි ආරම්භයේදී කොහොමද හිතාගන්නේ කවුද ලොකුම සංඛ්‍යාව කියලා. දැන් මෙන්න මේක ඇතුළත් කරේ නැත්තම් හරි මේක ඇතුළත් කරේ නැත්තම් සමහර වෙලාවට හරි සමහර අවස්ථාවලදී ගැටළු වෙන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ ළමයි කියන ප්‍රෝ චාට් එක අනුව හරි අපි දැන් සාමාන්‍යයෙන් ගන්නෙ ඉස්සෙල්ලාම ඇතුළත් කරන කෙනා මැක්ස් කියලා කෙනා හිම අරගෙන ගන්න නේද? හරි එතකොට එහිම තමයි අපි ඉස්සෙල්ලාම මේ වැඩේ කරේ. හරි ඉතලින් හරි මම මේ කරන්නේ නැහැ මේක මෙහෙමයි. දැන් මම මේක ලියන විදිහටම තියෙන්න ඕනේ කියලා නීතියක් නැහැ. හරිද? මේක සුසු පරිදි තියෙන පුළුවන් වෙනස් ආකාර ලියුවා නම් මට පොත එක දාන්න මම බලන්න. මට බලන්න පොත එක දානවා බලන්න. අපි නම් වැඩේ කරමු. ආරම්භ කරා. ආරම්භ කරා. ඊට පස්සේ මොකද කරන්නේ? මේක අපි දැන් දන්නවා මොකද්ද මේ අපිට අපෙන් අහන්නේ මේකේ ලොකුම සංඛ්‍යාව ගන්න කියලා නේ. ලොකුම සංඛ්‍යාව ගන්න කියලා අහන්නේ. දැන් අර මේකේ ඕනේ i කියලා විචලනය. හරිද? i කියලා විචලනය විතර ඕනේ. මම ගන්නම් ආරම්භයයි සමාන 1යි කියලා. හරිද? විශාලම සංඛ්‍යාව අර max සඳහා මම ක්‍රියාව ගන්න බෑ නේද? ආරම්භෙදි max සඳහා ගියක් ගන්න බෑ නේ. හරි. එහෙනම් මම මෙහෙම කරන්නම්. මම බලනවා right max කියන කෙනා හරි මම මෙන්න මෙහෙම කරනවා. හරි. දැන් මේක මම වැරද්දක් මම කරගෙන යන්නම්. මැක්ස් සමාන බිංදුව කියලා ගත්තා. මැක්ස් සමාන බිංදුව කියලා ගත්තා. මේ ලියන එක පේනව නේද? මැක්ස් සමානයි බිංදුව කියලා ගත්තා. කියන්නේ විශාලම සංඛ්‍යාව බිංදුව කියලා ගත්තා. ඊළඟට මම කියනවා මේ ඔය ඇතුළත් කරන අගයක්. මම ගන්නවා ඉන්පුට් එකක්. ඉන්පුට් කරන්න නම්බර් n වල සංඛ්‍යාවක් ඇතුළත් කරන්න තියෙනවා. ඉන්පුට් කරන්නේ ඊළඟට මෙන්න මෙයාව මෙන්න මෙයාව මේ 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 n කියන කෙනා සමානද බලන්න ඍණයකට. හරි
මේ n කියන කෙනා සමානද බලන්න වෙන එක. එහෙමවත් මොකද වෙන්නේ? එහෙමවත් නතර වෙන්න ඕනේ. එහෙමස එහෙම වුණොත් නතර වෙන්න ඕනේ. එහෙමවත් නතර වෙන්න ඕනේ. නතර වෙලා මොකද වෙන්නේ? විශාලම සංඛ්‍යාව print කරන්න ඕනේ. කවුද විශාලම සංඛ්‍යාව? කවුද විශාලම සංඛ්‍යාව? අපි ගත්තේ කවුද විශාලම සංඛ්‍යාව? මේ max නේ නේද? max නේ ගත්තේ. හරිද? එයාව print කරන්න ඕනේ. මෙන්න මෙතන නම් print කරොත් බලා ගන්නකො print කරනවා max print කරනවා max මේ අවස්ථාවේ print වෙන්නේ කවුද මට කියන්නේ මේ අවස්ථාවේ මුද්‍රණය වෙන්නේ කවුද මට කියන්නේ print max දුන්නොත් මේ අවස්ථාවේ මුද්‍රණය කවුද බිඳුව ඔව් එයි දැන් මෙතන max මාට බිඳුව කියලා ගත්තේ හරි ඔය වැරද්ද නතර කරන්නේ කොහොමද කියලා ඔය වැරද්ද අයින් කරනකොට දැන් ඇත්තටම මැක්ස් කවුද ඒ කියන්නේ පටන් ගත්ත ගම මේ හාදේ රෙණේක දුන්නොත් පටන් ගත්ත ගම රෙණේක දුන්නොත් එන්නුන කවුද රෙණේකම එහෙනම් බලමු මෙහෙම කරන්න පුළුවන් මේකට මම කරන්න පුතේ මෙන්න මේමය මේකට කරන පොඩි විකල්පයක් මේ මැක්ස් කියන කෙනා මෙතනට දාන්නේ නැතුව හරි මෙතන අයින් කරක් හඳුනලා බිඳුවයි කියලා ඊට පස්සේ ඉන්පුට් එකක් ගන්නවා n කියලා හරි මේ n ට සමාන කරනවා කවුද max සමානයි මෙතන මෙයාව සමාන කරන්නේ මේ මෙහෙම ලිව්වහම පේනවද බෝඩ් එකේ මම මේ පොඩි දේ ලිව්වෙ මට රට ඉද මදි වෙයි කියලා හිතලා උපකල්පනය කළා හරි දැන් බලන්නකෝ දැන් වැඩි හරි සංඛ්‍යාව ඇතුළත් කරා ඔන්න එයා ඇතුළත් කරේ n ඍණ එක හරි දැන් max කවුද max දාගත්ත ඍණ එක මේ ඉස්සලම සංඛ්‍යා මැක්ස් දාගත්ත ඍණ එක හරි ඊට පස්සේ බලනවා මේ ඇතුළත් කරපු සංඛ්‍යාව ඍණ එකද කියලා ඇතුළත් කරපු සංඛ්‍යාව ඍණ එකද කියලා ඔව් නම් නතර කරනවා දැන් මැක්ස් ඍණ කරනවා ඒක පිළිගන්න ඔන්න හරි දැන් ඔර එක වැඩක් හරි කියන්නේ ඒ ආරම්භයේදී ඍණ එක ඇතුළත් කරලා වැඩි හරි හරි ඇතුළත් කරන සංඛ්‍යාව ඍණ එක නෙවෙයි නම් ඇතුළත් කරන සංඛ්‍යාව ඍණ එක නෙවෙයි නම් ඇතුළත් කරන සංඛ්‍යාව ඍණ එක නෙවෙයි නම් මොකද කරන්නේ මේක මීට කලින් වැඩ කරන සංඛ්‍යා 100ක් නේ යනවා කොනේ එහෙනම් මේක මෙහෙම කරමු i වලගේ ඉස්සර බලලිම්කො සංඛ්‍යා 100 නේ යන්න ඕනේ i වලගේ ඉස්සර බලලිම්කො කවුරු මොකද ගැලුවා තියනවද මේක කියනවනේ සංඛ්‍යා 100 උත් බලන්න කියලා නේ 0 ට අඩු වෙන්න තෝරන කියලා නේ එහෙමත් කියනවනේ හරිද එකෙදි මම දෙන්නම් එහෙම කරමු i වල අගය කුඩයි සමාන 100 කුඩාව සමාන 100 දුන්නේ එහෙමද කියලා බලන්න එහෙම වුණොත් තමයි පළට යනවා එහෙම තමයි පළට යනෝනේ මාකින් එකේ තියෙන මෙහෙම නෙවෙයි මොකද මාකින් එකේ තියෙන වෙනස් එකක් දැන් පිට මේ ෆ්ලෝ චාට් එක මෙහෙමයි කියලා දෙන්න බෑ මට ඒ වැඩේ කරනවා නම් එච්චරයි දැන් මම මේ ගාන කියන විදිහට නිකන් එහෙම හිතේ තනින්නේ හරි මාකින් එකේ තියෙන උත්තරේ මම වෙනම දාන්න ඕනට හරි ඒකත් උනනම් පැති කරලා පෙන්නන්න අර බලු මේ වෙන්නේ වැඩේ කරන්න පුළුවන් නේද කියලා හරි දැන් බලමු ඉස්සර මේක හරිද කියලා අද සංඛ්‍යා 100ක් නේ යන්න ඕනේ මේ i වලගේ එකයි මම මෙතන එක ගත්තෙන් ඉඳලා සමානයි සිය අවස්ථාව දුන්නේ ඔය බිංදුව ගත්තා නම් සමාන අවස්ථාව දෙන්න එපා හරි රයිට් ඊට පස්සේ සමාන නම් තමයි පල්ලට යන්නේ හරි සමාන නම් පල්ලට යනවා ඒ මෙන්න මේකත් අහගන්නු සමාන නැති වුණොත් මොකද වෙන්නේ ඒ කියන්නේ දැන් ඇතුළත් කරපු ටික මේ 100 වෙනි සංඛ්‍යාව
ඇයි අනේ කමන්න අපි මේක සමාන අවස්ථාව මේ පුඩ සමාන අවස්ථාව ගන්නකො සමාන අවස්ථාව ගත්තා දැන් බලද ගන්න ඊට පස්සේ මම බලනවා මේ ඇතුළත් කරපු වෙන ආයවතාවක් හරිද ආයවතාවක් මේ n කියන කෙනා සමානද කියලා ඍණික n කියන කෙනා සමානද කියලා ඍණික එහෙමනම් yes නම් බලකල් තියෙන්නේ Yes, nang abi kiri mukanda, pinterannya Maxwell, pinteran Maxwell, pinteran Maxwell. Ini mana tang? Ini mana tang? Enggak jual ini? Ini mana tang? I sama an I I plus one එකක් දාලා හරිද ආයි වතාවක් එහෙම නැත්තම් කරන්නේ ඉස්සෙල් බලමු මේක ඊට පස්සේ දැන් ලොකුම සංඛ්‍යා සංසදේ කරන්න දෙබැනේ ලොකුම සංඛ්‍යා සංසදේ කරන්න දෙබැනේ එහෙනම් ඊකට පස්සේ ආයි සංඛ්‍යාවක් කියව input dengan tahu ini kira kini input dengan yang kira aisan kira apa dengan aisan kira apa kira kan ini pasti dalam nih mereka sansan dari kira kartek kira mes loko itu badan na inta badan ke sansan dari kira kalau mes loko itu badan inta badan Max loko ini berani deh wah. Ini mau loko ini Yes nan. Max sama anak kau deh. Ada tulis kerupi. Mie tulis kerupi. Ini yang mau malu kan. Nanti kisi merasa karena apa sih nih? Ini pasti. I sama anak I plus one I lagi di medical kan? Metode ini dana kali. Mana yang niat ini kecil banget ya barang nih? Ini mau pergi ke dulu hati lah gitu. Lagi ini niat ini kecil banget berarti ini mau dihitung ke kerana apa? Nih, terus sansan dan dikirim ya. Sangkia itu sansan dikirim itu nih kalau ini namanya. Bisa bakar apa lagi? Dan minimal ibu buat mie sangkia dengan sansan dengan dari mana nih? Apa yang bakar? Mie kita mama dah nang kalau pihak lebih ada input kala sangkia makiu ah istilah ini di balik na udah සංඛ්‍යාව කියවුවා මම අර මේක විතර මොකද මේ දෙවෙනි සංඛ්‍යාව තිසල රණේකෝ නතර කරන්න බෑ ඒකෙන්ද එතන මේ හිමම ගත්තොත් එක ආයි පාරක් දාන්න ගොඩක් එක දිග වෙනවට ලියා ගන්න ඕනේ ඊට වදිනි හරිද මේ තියලා පුළුවන් කරේ නැත්ද එපේ ගත්තොත් ඉස්සෙල්ලා සංඛ්‍යාව කියවමු කියවලි වෙලා Iya, oke, berarti
පිළිගන්න කොහොමද මැක්ස් රීඩින් එකයි කියලා. හරි. ඒතර ඔන්නෝගේ දාගන්නත් මට මතක ගැතුළු ආවේ. ඇයි? මම කලින් අර මැක්ස් කියන එක හඳුන්වලා නැති හින්දා. හරි. දැන් මේ මම ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ අද මට ගැතුළු ආවේ ඉස්සෙල්ලාම ඇතුළත් කරද්දී රීණ එක දුන්නේ නැහැ. දැන් මම මෙතන තිබිලා යා මැකුවනේ නේද? ඒකින්ද මම කරන්නේ මෙතනට දාන්න මම එහෙනම් අර පිවිච් එක මොකද්ද කරන්නේ? මම එහෙම නැතුව කරන්න ඒ වෙලේ කියන්නේ නැහැ වගේ. I සමානයි තයි මැක්ස් සමාන රේණික මැක්ස් සමාන රේණික මේ පටන් ගද්දිම මම ගන්නවා මේක ඇතුළත් කරන ලොකුම සංඛ්‍යා රේණික කියලා වෙන්න පුළුවන් අවමගේ රේණිකනේ රේණික දුන්න අතර කරා ඊට පස්සේ ඔන්න ඉන්පුට් කරා සංඛ්‍යාව ඉස්සෙල්ලම බලලා මේක රේණික කියලා අපි අර කලින් ඉස්ස පටන් ගන්න කියලා හරිද මේ x වල අගය x නෙමෙයි එන්නේ n වල අගය සමාන දෙකම රණේක කොහොම ගත්තා ඊට පස්සේ එතනින් එහා කොහොමද යන්න ඕනේ එතනින් එහා කොහොමද යන්න වෙන්නේ රණේ කියලා ගත්තා හරි දැන් මම මේ කලින් කියන්නේ මොකද මේක රණේ කරන් නේද රණේ කරන් yes උනා මම නවත්තන්න ඕනේ කිව්වනේ නවත්තන්න ඕනේ කිව්ව කවුද print කරන්න max stop කරා හරි මේ අර කලින් කරපු විදියම දැන් එහෙම තමයි යන්නේ රයිට් එහෙම නැතුව ගත්තොත් මේක වෙනවා කියන්නේ max එක කරලා රේ කරා ඔන්න වැඩි හරි ඊට පස්සේ එහෙම නැති වුණොත් එහෙම නැතුව කියන්නේ මොකද ආරම්භය ඇතුළත කරගෙන රේණේක නෙවෙයි වෙනාගියා කියන්නේ ධන සංඛ්‍යාවක් මම කරන්නේ දැන් සංසන්දනය කළා බලන්න කාටද සංසන්දනය කරන්න ඕනේ අර දැන් ඇතුළත් කරපු මේ ධනාගියත් මේන්න බලන්න හරිද එහෙම නෙවෙයි නා රණේක නෙවෙයි නම් අර ඇතුළත් කරපු මැක්ස්ට වඩා මේ n කියන එක නා ලොකුද බලන්න ඇතුළත් කරපු මැක්ස්ට වඩා n කියන එක නා ලොකුද බලන්න ඇතුළත් කරපු මැක්ස්ට වඩා n කියන එක ලොකුද බලන්න එහෙම නම් මොකද කරන්න ඕනේ එන් දැන් අර මේ රණේකට වඩා ඇතුළත් කරපු n ලොකුයි එහෙනම් කවුද එහෙනම් දැන් මැක්ස් දාගන්න අර ඇතුළත් කරපු n හරි ඇයි මම කලින් හිතන්නේ tie max කියන්නේ රණේ කියලානේ කලින් හිතන්නේ tie max කියන්නේ රණේකනේ දැන් මොකද මේ ඒ රණේකට වඩා දැන් ඇතුළත් කරපු සංඛ්‍යාව ලොකුයි එහෙනම් මොකද කරන්නේ එහෙනම් අලුත් max කවුද දැන් ඇතුළත් කරපු n දැන් ඇතුළත් කරපු n හරි ඔන්න ඒක හරි හරිද එහෙම නැත්තම් හරි එහෙම නැත්තම් ඉතින් මුත් කරන්න දෙයක් නැහැ මේ ඇති ඊළඟට විතර මේ ඊළඟට උත්තරේ දැන් මෙතනින් එහාට යන්නේ නැහැ නේද? කියලා රණේක ඇතුළත් කරන නතර වෙනවා. හරිද? අනිවාර්යෙන් මේකට තමයි යන්නේ. මේ කන්ඩිෂන් චෙක් කරන්නේ මෙන්න දාලා තියෙනවා. හරිද? මේක මේ දැන් පළවෙනි අවස්ථාව විතරයි මේක එන්නේ ඊට පස්සේ බලන්න සංසම් එකට පුළුවන්. හරිද? රයිට්. ඊට පස්සේ මෙතන නොවා කියන්නේ දැන් ඇතුළත් කරපු සංඛ්‍යාව පොඩි නම් මාරු කරන්න ඕනේ නැහැ. එහෙනම් එයා මෙතනට ගෙනත් දාන්න. හරිද? කියන අලුතෙන් ඇතුළත් කරපු සංඛ්‍යාව මේ මැක්ස්ට වඩා පොඩි නම් යස්කම් කරන්න ඕනේ නැහැ. ඊළඟට මොකද කරන්නේ? දැන් ඊළඟට මොකද කරන්නේ? ඊළඟට නම් සංඛ්‍යා 100ක් එමෙයි. ඊට පස්සේ බලන්න මේ i වලගිය කුඩාද බලන්න 100ට වඩා. හරි. කුඩාද බලන්න 100ට වඩා. එහෙමනම් මොකද කරලා තියෙන්නේ? i වලගිය 100ට වඩා කුඩා නම් මොකද කරලා තියෙන්නේ? ඉවලගේ සිට වඩා කුඩා නම් මෙන්න මෙතන සම්බන්ධ වෙනෝනේ හරි සම්බන්ධ වෙනෝනේ ආයි සංඛ්‍යාවක් කියවන්න ඒ ඇතුළත් කරපු කෙනා සමානයි රණේකද කියලා බලන්න සමාන රණේක නම් කස් දාලා ඒ අවසන් කරා එහෙම නැත්නම් මොකද තියෙන්නේ ආයතෙන් ඇතුළත් කරපු සංඛ්‍යාවට සම්බන්ධ කරලා බලන්න ඔන්න වැඩි වෙනවා ඊට පස්සේ දැන් මේකෙත් 100ට මෙන්න දැන් මේ ඇතුළත් කරපු කෙනා හරි ඇතුළත් කරපු කෙනා සියවෙනි සංඛ්‍යාව නම් ඇතුළත් කරපු කෙනා සියවෙනි සංඛ්‍යාව නම් මොකද වෙන්නේ මේක කුඩායි සමානයි කියලා දන්න මොකද 100ක් එන්නේ මේ දැන් i සමාන එකක් එන්නේ පටන් ගත්තේ නේද 100 වෙනි කුඩාව සමානයි 100 නම් මොකද වෙන්නේ ඒත් නතර කරන්න නතර කරන්න බෑ සංඛ්‍යා 100ක් නතර කියවොත් නතර කරන්න සියවෙනි සංඛ්‍යාව නම් නතර කරන්න ඕනේ හරි නතර කරන්න ඕනේ එහෙනම් කොහොමද නතර කරන්නේ මේකෙත්
සීයට වඩා වැඩි නම් හරි මොකද දැන් නතර කරන්න ඒකත් මෙතන දාන්න මේ මට කල් හරන දිට දැනින්න මම මේක හැමදේම දැන් මුත්‍රාය වෙනවා මේක ලියන මම ආයෙ පාරක් කියලා දෙනවා මේ සර් මගේ WhatsApp එක දැම්ම සර් හා මම බලන්න සමුද්‍රලයේ ආරම්භයේදීම මේ ආරම්භයේදීම මැක්ස් කියලා විචල්ය හඳුනලා නැහැ. ඒ කියන්නේ ඇතුළත් කරන සංඛ්‍යාව මේ ඔයා තියෙන සංඛ්‍යා ඔයා ඉස්සෙල්ලා ගත්තා මොකද්ද මේ වාර ගණකේ සංඛ්‍යා කීයක් තියෙනවද කියලා නේ? ඔව් සර් ඊට පස්සේදී අර ආදානය කරන සංඛ්‍යාව මැක්ස් එක විදියට ගත්තේ. ඔව් දැන් එතකොට මේක පටන් ගද්දිම සමුද්‍රලා එන්න හගේ ආ මේමනේ n වලට දුන්නොත් එයා කලින්ම 101 වගේ හරි n වලට 101 වගේ දුන්නොත් print කරනවා max එහෙම නෙමෙයි මේක නේ ඒක තමයි මේ max එක වෙනම දුන්නේ ඔය අර number ඔව් හරි හරි ස්කෑන් දුන්නේ දැන් මේකේ n කුඩයි 100 නන්නේ පල්ලෙහාට යන්නේ ඉන්පුට් එක සමානයි 100 වත්. ඒ කියන්නේ හරියටම 100 ඇතුළත් කරොත් මොකද වෙන්නේ? මැක්ස් ප්‍රින්ට් වෙනවා. ඔව් සර්. මැක්ස් කියන්නේ කවුද කියලා හඳුන්වලා නැහැ. ඔව්. නේ? එතන ගැටලුවක් තියෙනවා. හරිද? ඔව් මේ මේක මම ආයෙ පාරක් කියන්නම් මේක දැන් මේක මේ කියන්නේ අර මැක්ස් ට්‍රේන එක ගත්තේ නැතුව මම දැන් කලින් ගත්ත නැතුව මේක හදලා ගියම් ටිකක් මේ පැටලෙනවා වගේ. ඒකින්ද මේ ක්‍රමයෙන් තමයි මම හිතන්නේ කියලා ලේසිම. හරිද? ආ වැඩි කරන්නකො බලන්න මම ආයෙ පරමේ කියලා දෙන්නම්. ඔව් සර්. මේක මට තේරුණා සර්. ආ. මේ රවිද සල්ලිද මේක හරිද? මේක ආයෙ කියනවද? සර් පොඩ්ඩක් බලන්න මේ මගේ ෆ්ලෝ චාට් එකට ලකුණු කීයක් දෙන්න පුළුවන්ද කියලා කියන්න. ආ කොහොමද ලකුණු දෙන්නේ කියනවා. ලකුණු හැම වෙලේදී කියන්න මම. හරි එතකොට දාන්න ලකුණු කීයක් තියෙනවද කියලා. හරි ආයි කියලා දෙන්න එක පාරක්. ඊට පස්සේ මේ ලකුණු හැම වෙලෙදියක් කියන්න. මේ මේක නෑ ඉවරයි මම මකන්න මකලවන්න ආයෙ පාරක් කියන්නම්. හරි දැන් කියන්නේ මේ මම අර මැක්ස් උඩින් හඳුනා ගත්තේ නැතුව මම ඉස්සෙල්ලා මේ විදිහට තමයි කරන්නේ ඊට පස්සේ අර මැක්ස් නැතුව හදන ගියම් ටිකක් පැටලෙනවා වගේ කියන්නේ මම මේ විදිහට ගියා හරි මෙන්න පටන් ගද්දි මම ගන්නවා මේ i වලගේ 1යි කියලා. ඒ කියන්නේ මේක සංඛ්‍යා 100ක් යනකම් කියවන්න ඕනනේ. හරිද? ඒ වගේම තමයි මැක්ස් කියන විචල්ය දැන් ආ මේකේ පටන් ගත්ත ගමන්ම ඍණ එක දුන්නොත් ලොකුම කෙනා ඍණ එක. පටන් ගත්ත ගමන්ම ඍණ එක දුන්නොත් ලොකුම කෙනා ඍණ එක. ඉතින් ඒකද මම හිතනවා මේකේ ආරම්භයේදී මැක්ස් අගේ ඍණයක් කියලා. මොකද මෙයාට වෙන්න පුළුවන් අවම ලොකුමගේ. හරි? කියන්නේ ලොකුමගේ මෙහානේ. ඉතින් වෙන්න පුළුවන් කුංචිම ලොකුමගේ තමයි ඍණයයි. ඍණයක තියපුවම තමයි නතර කරන්න කියලා තියෙන්නේ. හරි? ඒකයි යම් කෙනෙක් ආරම්භයේදී ඍණයක දුන්නොත් කවුද ප්‍රින්ට් වෙන්නේ මැක්ස් අගේ ඍණය. ඔන්න එහෙම හිතුවා මේක. හරි? ඊට පස්සේ අපි යාට කියනවා ඉන්පුට් කරන්න කියලා සංඛ්‍යාවක් මේ ගොඩක් පොඩපල්ල ඉන්පුට් කරන්න කියලා n කියන සංඛ්‍යාව. හරි ඉන්පුට් කරන්න කියන එකේ සංඛ්‍යාව මම ඉතල එලා තියෙන පරපස ලේසියට ඉන්පුට් කරලා සංඛ්‍යා. දැන් මොකද කරන්නේ? ඕක ඔය ඇතුළත් කරපු සංඛ්‍යාව ඍණයකද බලන්න. හරි
මේ n කියන කෙනා රෙනේ එකට බලන්න. රෙනේ කරන මොකද කරන්නේ? ආරයි රෙනේ ඇතුළත් කරගුවාම මම රෙනේ කරනවා. පටන් ගත්තක මම රෙනේ කරනවා මොකද තියෙන්නේ? පටන් ගත්තක මම රෙනේ කරනවා මෙයා මොකද කරන්නේ? ප්‍රින්ට් කරන මැක්ස්. කියන්නේ ආරම්භයේදීම මේ සංඛ්‍යා රෙනේ කරන ප්‍රින්ට් කරන මැක්ස් ප්‍රෝග්‍රෑම් ලිස්ට් එක කරා. හරි එයි අපි දන්නවා මේ රිනේ රිනේක ඇතුළත් කරගුවම මේ සංඛ්‍යා අනුක්‍රමය නතර කරනවා රිනේක ඇතුළත් කරගුවම මේ සංඛ්‍යා අනුක්‍රමය නතර කරනවා මේක හින්දා එයා රිනේක ඇතුළත් කරව ගමන් මේක යසුමත් හරිද ෆිල් කරන කවුද මැක්ස් මැක්ස් කියන්නේ කවුද දැන් දැට මැක්ස් කියන්නේ කවුද රිනේක රිනේක මුද්‍රණය කරනවා හරිද රිනේක විතරක් නම් තියෙන මේ සංඛ්‍යාව රිනේක මුද්‍රණය කරනවා නතර කරනවා එහෙම නෙවෙයි නම් ඒ කියන්නේ පළවෙනි කෙනා රිනේක නෙවෙයි නම් පළවෙනි කෙනා රිනේක නෙවෙයි නම් නෑ නැත්නම් පළවෙනි संख्या संख्या මොකද කරන්නේ? දැන් මැක්ස් තියෙන රේඛයි. ඉතින් ඇතුළත් කරේ 5 කියලා. 5 ලොකුයිනේ දැන් කලින් තියෙන මැක්ස්ට වඩා නේද? එහෙනම් මොකද වෙන්නේ? එහෙමනම් අලුතෙන් මැක්ස් හදා ගන්න කවුද? මේ ඇතුළත් කරපු 5 නෙවෙයි. දැන් මේ 5නේ මම ගන්න එකත් හොරක්. එහෙම නැත්තම් මැක්ස් තු විනාශකමක් කරන්න ඕනේ. යාගෙන් පල්ල කරන්න. කියන්නේ ඊළඟ ඇතුළත් කරපු අංශ සංඛ්‍යාව කලින් තිබිච්ච මැක්ස්ට වඩා අඩුයි. දැන් පළවෙනි අවස්ථාවෙන් අනිවාර්යෙන් මේක වෙනවා. මොකද රිනේකට වඩා අතුරුදන් සංඛ්‍යාව වැඩි නේ. හරිද? ඊට පස්සේ ඊළඟ දේ තමයි බලන්න දැන් සංඛ්‍යා 100ක් වෙනවා මොනි. මේ i වලගේ කුඩාම හෝ සමාන 100 බලන්න. කුඩා හෝ සමාන 100 බලන්න. එහෙමනම් මේක yes නම් හරිද? කියන්නේ ඇත්තවම 100ට වඩා අඩුයි. හරිද? අඩුයි. එහෙනම් මොකද කරුණා? ආයි මෙතනට ගිහිල්ලා ආයි සංඛ්‍යාව කියලා. මම මේ කොටස පැහැදිලි කරන වෙන සංඛ්‍යා ටික. එයා දුන්නේ 5 15 12 රිනේ. ඔන්නමයි සංඛ්‍යා දුන්නේ. 5 15 12 රිනේ. මේක රන් කරන බන් පටන් ගන්න දියයි එකයි. මැක්ස් රිනේ එක. ඉන්පුට් කරන දු n. n කියන්නේ කවුද? n කියන්නේ කවුද? n කියන්නේ කවුද? 5. එන්න මෙයා තමයි දුන්නේ. හරිද? මෙතන බලනකොට පහ රිනේකද නෑ පල්ලිය කරා පහ රිනේක නෙවෙන්නේ මේ පැත්තට යන්න ඊට පස්සේ මැක්ස් තියෙන දැන් කීයද මැක්ස් තියෙන රිනේකයි n කියන්නේ පහක් මැක්ස් තියෙන රිනේකයි n කියන්නේ පහක් මැක්ස්ට වඩා මේ n ලොකුයිද ඔව් කලින් දුන්නේ මේක මාරු කරලා ඒක හදා ගන්න හරි ඊට පස්සේ මෙතන ඔව් yes yes පැත්තට යොත් මොකද වෙන්නේ අලුත් මැක්ස් කීයද අලුත් මැක්ස් සමානයි පහක් එහෙනම් දැන් එන මැක්ස් කීයද මැක්ස් පහක් පල්ලේ හැදියා. දැන් i කියද මුදේ? ආ මේ i වලගේ වැඩි කරේ නැහැ මම හිතන්නේ. i වලගේ එක වැඩි කරන්න නේද? i වලගේ එක වැඩි කරන්න. එතන නැත්තම් i සමාන i + 1 i වලගේ මුචිනසක් වෙන්නේ නැහැ නැත්තම්. මොකද ප්‍රෝග්‍රෑම් එක පැහැදිලි කරන් ගියානේ අනිත් තමයි ටික ටික මේ අඩුපාඩුව වෙන්නේ. i සමානයි i + 1 i වලගේ එක වැඩි කරන්න. අයිය ලගින් පිටරා දැන් i තිබුණේ කියද 1යි දැන් i කියද 2යි හරි 2 පොඩි 100ට වඩා ඔව් ඔව් හරි ආයි යන්නේ දැන් තව සංඛ්‍යාවක් එක්ක කවුද ඊළඟ සංඛ්‍යාව 15 මෙයා කියවල හරි 15 15 පොඩි 15 සමාන දෙන්නේ නැහැ එයා පල්ලටන දැන් මැක්ස් තිබුණේ කියද මැක්ස් තිබුණේ 5යි අලුතෙන් ඇතුළත් කරේ 15 මැක්ස් තිබුණේ 5යි අලුතෙන් ඇතුළත් කරේ 15 මොකද වෙන්නේ
Max te wala mi alut ekak ekak karapena loku ini enan alut max win karagannawa kiyada alut max kawuda 15 sankhya maru karagannawa yes patterne yan ena ekak palla yan yes patterne alut max kiyada 15 ayi wage meti den ayi kiyada den 3 ayi wage 3 hari mena meyak kiyawa meyak kiyawa ayi ramine hari indada ganne ayi ramine te illana sankhya kiyada Kiwan ke dolaha, demi yang kira dolaha kiwan deh, dolaha kiwan. Dolaha samandre ini kan, palihade, mepet deh. Then kita begini, ini baru sanksi aja. Max tienne pahalawai, atulat keren sanksi dolaha. Mereka hari deh, pahalawai loko itu dolaha deh, ne, nanti pet deh, ini mepet deh ya, ne. Yang ada yang kita begini, max tienasri ne, ayu lagi beri, then ayu kira deh, ayu hatar, ayu hatar. Max tienasu neta, hatar, yang lain itu, kau deh. Rini, Rini kiwa angkat Rini, Rini ke depan, nah terakhir nama Maxo kiwa, dari Max kau tim, pahalo ya, pahalo udah, pahalo udah. Make it samahara bela awat sanksi siyak awud, sanksi siyak berada beri pura awat betul di ini, make it program maker, kami itu maker, mana pentingnya kita kemarin, no nang, ya itu kan dah, painter Maxi. Me x samaan rinegan kira badal mat. Bohin sari men me x samaan rinegan kira badal mat. Ini menatta me x kira katika udh. Me atulat terus sankhya var. Men me me rinegan kira atulat kena sankhya or rinegan samaan kira badal mat. Kan tak kalau terlalu mati. Men me tak kalau mati. Atulat terus sankhya rinegan kira badal laku mati ya lah. Ilang kira men me master sansam negara me tan tak badal mat. Thawai kalau mati ya lah. Ini end lagi ya, ada sihir udah ada di kepala, tapi kalau mak, ini kita me ada me punar karena sah warna berat, lakukan tuh nanti, lakukan tuh nanti, itu nanti, itu nanti bala, yes no deka hari ini berarti kan me kita mak, me tamu ini yes mak kalau ne, kan me yes no deka hari ini orang, kali mama itu pilih di mau orang itu ada kan ne, yes no deka hari ini orang, tapi lakukan nanti. Iga avete, correct initialize of variables. Max saha minna meka, max saha i wala giya. Max saha meka denna, meka nan tiyene kiyala ekak. Hari? Max saha i wala giya. Hari hadala thiyawana. Lakunak thiyawa. Menna metana lakunak thiyawa. Metana lakunak. Max saha i wala giya hari hadala thiyena lakunak thiyawa. ඒ වගේම තව ලකුණු අතර මෙන්න මෙතනට හරි මෙන්න මේ max වලට අර max වෙනස් කරන එකට max සමානයි max n කියලා අර අලුතෙන් අතුලත් කරපු n ටය වෙනස් කරනවට සහ i වල ගෙහි වැඩි කල වෙනස් කරනවට මේ දෙකම හරිනම් ලකුණක් තියෙනවා මේ දෙකම හරනම් තව ලකුණක් තියෙනවා මේ දෙකම හරනම් තව ලකුණක් තියෙනවා හරි start එකයි stop එකයි කියනවනම් start එකයි stop එකයි දෙකම තියෙනවනම් දශම පහක් තියෙනවා start එකයි stop එකයි දෙකම තියෙනවනම් දශම පහක් තියෙනවා ඊළඟට නිවැරදි ආදානය මෙන්න මේ සංඛ්‍යාවක් කියවලා තියෙනවනම් මෙන්න මේක හරිනම් හරි සහ අවුට්පුට් එක හරිනම් ඉන්පුට් එක අවුට්පුට් එකයි දෙක හරිනම් තව 0.5ක් තියෙනවා දෙකම හරියනවා මේ තව 0.5ක් තියෙනවා තව 0.5ක් තියෙනවා ඉන්පුට් එක හරිනම් අවුට්පුට් එක හරිනවා කියන්නේ max output කරලා තියෙනවා නම් ඉන්පුට් සංඛ්‍යාවක් අරගෙන තියෙනවා නම් දෙක හරිනම් 0.5ක් තියෙනවා හරි ඒ වගේම මේකෙ මෙහෙම වැඩක් තියෙනවා හරිද
මේ වැරද ඉන්පුට් එකට ඔයා දාලා තියෙනවා නම් මෙහෙම අර ප්‍රොසෙස් සලකුණා හරිද මේ ප්‍රොසෙස් එකට ඉන්පුට් සලකුණක් දාලා තියෙනවා වැරදි සිම්බල් එකක් පාවිච්චි කරලා තියෙනවා නම් හැම සිම්බල් එකකටම ලකුණ ගානේ අඩු කරන්න තියෙනවා ලකුණ ගානේ අඩු කරන්න තියෙනවා කොහොමද ඔක්කොම ලකුණු 7ක් තියෙනවා ඔක්කොම ලකුණු 7ක් තියෙනවා කොහොමද 7ක් තියෙනවා හරි ඔක්කොම ලකුණු 7ක් තියෙනවා හරි අදා ගන්න ෆ්ලෝ chart එක ඔන ලකුණු හම්බෙච්ච විදිය හරි ඊට පස්සේ b කොටස පොඩ්ඩක් කරන්න ඕන තනියම බලන්න B කොටස පොඩ්ඩක් තනියම කරා මේකේ n සමානයි ඍණ 1 වෙනුවට මේකේ n සමානයි ඍණ 1ද කියලා බලන එක වෙනුවට n කුඩා හෝ සමානයි බිඳුව කියලා බලලා එහෙම කරන එකට n කුඩා හෝ සමානයි බිඳුව එන් බැහැනේ පොතර එතකොට පුතේ ඍණ ඕන සංඛ්‍යාවකට වෙස් වෙනවනේ නේද ආ නෑ නෑ එන් විශාලයි හෝ සමානයි බිඳුව ආ මෙන්න මේ මොනවද එන් විශාලයි හෝ සමානයි බිඳුව ආ එන් විශාල හෝ සමානයි බිඳුව ඔය ඉතින් එහෙම වුණොත් මෙහෙම ඒක නොවුනොත් මොකද වෙනවද වෙන්නේ? ඒක නො පැත්තට ගත්තොත් ඕන ඍණ සංඛ්‍යාවක් ගන්න පුළුවන්. අපි මේක බාන ඍණ සංඛ්‍යා ඍණ කියලා ඍණ එකටම විතරයි බලන්න. ඍණ එකටම විතරයි බලන්න. Yes. හිතන්න. හරි ඍණ එකටම විතරයි බලන්න. හරි. ඊළඟ පාඩේ ගොඩක් කරන්නකො. මේ ප්‍රශ්න චුට්ටක් කියලා ප්‍රෝග්‍රෑම් ලියන්න බෑ. බලන්න කමන්නේ. පුළුවන් තරම් ප්‍රෝග්‍රෑම් ලියන්න මම විනාඩි 5ක දෙන්නම්. හරිනේ. DNT ගැලීම් සටහන සලකන්න ගැලීම් සටහන ඉස්සෙල් ඇල්ගොරිතම් මේ ඇල්ගොරිතමේ අදාන ආදාන දෙකක් ලබා ගන්න අතර පළමුව අදාන L ද L ද සංඛ්‍යා ලයිස්තුවක්ද L සංඛ්‍යා ලයිස්තුවක්ද දෙවන අදාන K ද දෙනලද සංඛ්‍යාවද වේ ආරයි ඒ කියන්නේ මොකද්ද L වලට ගන්න ලිස්ට් එකක් ඒ කියන්නේ L කියන ලිස්ට් එකක් හරි මොකක් කර ලයිස්තුවක් මේකට ඔන්නම මොකක් කර ලයිස්තුවක් තමයි ලයිස්තුවක සංඛ්‍යා කිහිපයක් තියෙනවා මම දන්නේ මොකද්ද කියලා හරි उदाहरण මේක තමයි L. ඒතර මෙයාගේ දිග කියන්නේ මේක ලයිස්තුවක් විතර ගත්තොත් මෙයාගේ දිග කීයද? මගේ දිග කීයද? දැන් අපි ලයිස්තුවම් කරන්නේ බිඳුවෙන්. බිඳුව 1 2 3 4 5 6 7 8 9. ඔය ළමේ 9 කියන්නේ ලයිස්තුව අඟ කරන විදිය. එන්න මෙයාගේ දිග කීයද? දිග 9ක් නෙවෙයි. මෙයාගේ දිග තියෙන්නේ 10ක්. දිග 10 කියන්නේ මේක එලිමන්ට් 10ක් තියෙන දිගට. සමහරව නොකත් පැටලෙනවා. දැන් අපි නම් කරන්න පටන් ගන්නේ බිංදුවේ ඉඳන් හින්දා ඒගොල්ලෝ දාන මේක 9යි කියලා. මේක ඇත්තටම කියද යන්නේ මෙතනට එනවා. n කියන්නේ කීයද? 9යි. හරි. i i සමානයි බිංදුවේ කියලා දීලා තියෙනවා. ඔන්න i පටන් ගන්නේ බිංදුවට. සෝරි. මේ l වලගේ 9 නෙවෙයි l 10යි. මම කියලා බොරුයි ඉතින්. මොකද මේ මේ l වල n වලගේ 10යි. ලයිට් විදිහට 10යි. හරි. ඒ i සමානයි බිංදුවයි. ඊට පස්සේ l i LI කියන්නේ මොකද්ද මේ මේ ලයිස්තුවේ I කියන්නේ මොකද බිඳුවණියා කියන්නේ නේද ලයිස්තුවේ බිඳුවණිය කියනවා දැන් I වලට ගන්න බිඳුවනේ I වලට ගන්න බිඳුවනේ ලයිස්තුවේ බිඳුවණිය කියනවා කවුද 23 23 සමානද බලන්න කාටද k කියන්නේ කවුද k කියන්නේ 38 සමානද එහෙම සමාන වෙනවා නම් true කියලා දාන්න එහෙම සමාන නම් true කියලා දාන්න. එහෙම සමාන නම් true කියලා දාන්න. දැන් මේක පොඩ්ඩක් පල්ලයට පේන්නේ නැහැ නේ. එහෙම සමාන නම් true කියලා දාන්න. දැන් එහෙම සමාන නම් true කියලා දාන්න. දැන් ඇත්තටම true වෙනවද එහෙම? දැන් මේ මේ අගයන් ටිකත් එක බලන්න. මේ අගයන් ටිකත් එක. මෙතන වෙයි. දැන් LI කියන්නේ කියද L බිඳුව කියන්නේ 23යි 23 සමානයිද
makine ke tina kare api kiel dila nahe kariak pe pelas takara tii. Deng e ka dumna hama nikan e ka ai kian e kinda mang i de kata wadami api kene kata kame. Tere mei kien pade kare mama ki wai stella wai ane kene kati kai na. Mei kene kati kai mama kali wai ane kai wai stella lai stui tien awi awa kana e tulat kara hang. E awi awa kana rakpa. Agi ane kiti ka kie wala lai stui dak. Ihe ma kana kulu. Ihe ma natang yare kien awa. Oya lai stui rakpa kana nung agi ane kis ten kie te deno koma tani peli e kada. Mang kala dakana lai stui kara. Kuna mei. Media ini akar deh, media ini life support agan ini. Pahamnya itu, ada ekko mega, media ini owner mega, media ini owner kan, life support agan. Ada, mangkita ini mega, patalisi, mega dengan samaan itu ini street street katakan dari produk ramadhan kayak di kelam mega liuwe, ada mega itu buat kayak luak nih. Ada, dewokat bang file itu malah asal dari street street gunu gunu file mehem sambalnya mana macam apa? Benar kerap, kalau main sambandin, ada main kerja yang lama ini beri kalau kerana apa main ini korang sedar, ada orang partai sini. Tiap ini main dengan orang kita kerja kerja kemana, main dengan life school. Awasnya na main dengan kawan kawan dia pilih aga, awasnya dekat melihat aga, mungkin main makan atau apa lagi. Orang ikut melihat aga, dekat orang. Demi ayu lagi ya, dahaya mau,
දැන් මොනවා මේ 2019 එක නම් ටිකක් ලේසි වැඩේ කොට දා ගන්න පුළුවන් වගේ. හරි. ඒක නම් මේ ෂෙයා කරන්න Telegram group එකක් දාන්න. 2019. 6යි වෙලාව 56යි විනාඩි 4කට පොන්ච් බ්‍රේක් එකක් අරගෙන මේ ප්‍රශ්න කරන 6:25ට සාකච්ඡා කරනවා. හරිද? 6:25ට අපි මේක නම් කරන්න තනින් මේක ලේසි ගොඩක්. හරිද? අනිත් අවුරුද්ද සාපේක්ෂව මේක ගොඩක් ළමයි ලකුණු තිබුණා. මේක ලේසි. හරිද? මේ වැඩේ කරනකොට මේ වැඩේ කරා විනාඩි 5කට පොඩ්ඩක් බ්‍රේක් එක අරගෙන දැන් නිකන් ආනිද ලිකයි පාවෙලා වෙන්නේ නැද්ද? හරිද? පොඩි මේ ඉන්ටර්වල් එක අරගෙන ඇවිල්ලා මේ වැඩේ කරන්න විනාඩි 25 6:25ට සාකච්ඡා කරනවා. මේක ඉස්සර පොඩ එකවර කියලා දෙන්න. හරිද? මේ 2018 කොටසනේ නේද 18 දැන් අපි මේක අහලා තිබුණේ අර මොකද ලයිස්තුවක් හදලා ඒ දැන් මේ කරේ ලයිස්තුව හදලා ඒක මොකද කරේ මම ඉස්සෙල්ලම සංඛ්‍යා ප්‍රමාණය මම කෝ යාට ලයිස්තු කියලා සංඛ්‍යා ගාන දෙන්නේ කියන්නේ يعني ආයතන පහක් කියලා මොකද කරේ මේ බින්දුවේ ඉඳන් පහ දක්වා සංඛ්‍යා පහක් කියවගෙන යා ලයිස්තු දාගත්තා බින්දුවේ යගිට මේක මොකක්ද කියලා දාගත්තා හරි ඔක තමයි කරේ හරි ඊට පස්සේ ඊට පස්සේ මොකද කරේ ඊට පස්සේ දැන් මේ ලයිස්තු දෙකෙන් කියවන්න ඉවරයි ලයිස්තු දෙකම ඉවරයි ඊළඟට එක්සලාගේ කියන්නේ අර තවගේ කියවගන්න එපා මේ දිනේ යගේ ඒක කියව ඊට පස්සේ දැන් මොකද කරලා තියෙන්නේ මම j සමානයි බිංදුව කියලා විචලනයක් අරගෙන මේ j වල අගය අර ලයිස්තුවේ තියෙන අවයව ගන්න දක්වා පොඩි වෙනකම් ලයිස්තු අවයව එන්නේ තියෙන්නේ හරි ඒ වෙන ඊට වඩා පොඩි වෙනකම් කියන්නේ උදාහරණයක් තමයි ලයිස්තු යවය පහක් තියෙන්නේ. දැන් මේක බිංදුවයි. බිංදුව කුඩයිනේ පහට වඩා. ඒ කියන්නේ ඔහොම මේ බිංදුව කුඩයි පහට වඩා කියන්නේ මම හිතන්නේ ලයිස්තු යවය පහයි කියලා දිනින් ගත්තොත්. හරිද? ඒත් මේ වෙනකන් බලලා දෙන්නේ ලයිස්තුවේ පළවෙනි චෙක් කරා. පළවෙනි කියන්නේ කවුද? J. J බිංදුව. එයා සමාන දෙකට රෙස්ටර්. ඒ කියන්නේ x කෙනේ කවුද? අතුලතර පළවෙනි. එහෙමනම් print කරා true කියලා break කරා. ඒ break කරේ දැන් මේ program එකේ තියෙනවා අහු වෙච්ච ගමන් සමාන කියලා print කරලා නතර කරන්න කියන්නේ නේ මේක අහු වෙච්ච ගමන් නතර කරලා true කරා. ඒ කියන්නේ නැත්නම් මේක දැම්මේ නැත්නම් මොකද වෙන්නේ? මේ break එක දැම්මේ නැත්නම් දැන් මේ flow chart එක අනුව වෙයි වැඩ කරන්නේ. flow chart එක අනුව මේ දැන් මේක දැම්මේ නැත්නම් මෙයා program එක දිගටම රඩන ඉතින් ගහන. ඒ කියන්නේ මේක කියන්නේ මොකද්ද? මේ true කියලා දාලා අහු වෙච්ච ගමන් program නතර කරා. break කරා. නැත්නම් ඉහළ run වෙන්නේ නැහැ ඊට පස්සේ. හරි. right. ඊට පස්සේ මේ j plus j වලින් වැඩි කරා. හරි ඔහොම ඔහොම ගියලා මේ ලයිස්ට් එක ගියන්නේ බැලුවා. දැන් මේක ඉවර වෙනකොට මොකද වෙන්නේ? මේක ඉවර වෙනකොට يعني මේ සම්පූර්ණයෙන්ම රන ඉවර වෙනවා කියන්නේ මොකද්ද? මේ ලයිස්ට් එකේ කොහෙවත් මේ x කියන කෙනා නැහැ. මේ ලයිස්ට් එකේ කොහෙවත් මේ x කියන කෙනා නැහැ. හරි. දැන් ඒකට ඕක මට කියන්න බෑ print කරන්න කියලා නේද? එහෙනම් මොකද මේ නැහැ. මෙන්න මම මෙතනින් බලනවා if මේ j වල අගයද ලයිස්තුවේ ආගියගෙන් වාන්ට වඩා අගයන් ගන්නට සමාන හෝ ඊට වඩා විශාල දෙයක්. ඒ කියන්නේ සමාන අවස්ථාව තමයි එන්නේ. සමාන දෙයක්. එහෙමනම් මොකද වෙන්නේ? දැන් මේ ජීව වර්ගයේ වැඩි වෙවි යනවානේ. print කරන කවුද false. print කරන false. ඒ කියන්නේ අසත්‍යයි කියලා. අසත්‍යයි කියලා print කරනවා. හරිද? ඔන්න මේ වෙන වැඩේ. right. හරි. අපි ඊළඟ ඊළඟ ප්‍රශ්නය යන්නේ. ඊළඟ ප්‍රශ්නය 2019 මම හිතන්නේ 19 නම් පට ලේසි වැඩි හරි 19 නම් මාරු ලේසි වැඩි මම හිතන්නේ ඉතිහාසයේ ආපු දැමේ මම දැන් මාකින් කියලා 2018 19 20 නේ ඔය අවුරුද්දේ ආපු ලේසි මේක තමයි 19 ආපු ලේසි ප්‍රශ්න තමයි 19 හරි 19 ප්‍රශ්න මම ඒක කරන්න 20ත් ටිකක් අමාරු නේ වගේ මම 20 ප්‍රශ්න කරන්නේ නැහැ හරි දැන් 19 ප්‍රශ්න කළා අදින් නවත්තනවා මේ Python සාකච්ඡා කරනකොට Python කතා සමාවගම් Python වගේ හැදී ඒකින්ද මේ අදින් Python කරන කොටස නවත්තනවා ඒතර ලබන සතියේ ඉඳන් හරි ලබන සතියේ ඉඳන් සඳ සහ අඟහරු දවස් දෙකම සම්පූර්ණ full paper class එක තමයි යන්නේ සම්පූර්ණ paper class එක තමයි යන්නේ හරි ඒතර මම හිතන්නේ දැන් අද 20 21 ඒතරද මේ සතියේ ලබන සතියේ පටන් ගන්නවා 2012 paper එක සාකච්ඡා කරන්න එහෙම එහෙම සම්පූර්ණ paper class එකක් විතර මේ දවස් දෙක ගන්න මේ දවස් දෙක ගන්න හරිද එහෙනම් අපි වැඩේ කරන් යමු මම ගත 19 නේ 19 19 19 19
pasal ke tertutup hasil ini taksinya baru dengan silu sunyi aisi cara berada silu sunyi aisi di sini lakukan laba lakukan seksi nawa saya tiada panti sama lakukan berani kali itu kan mih karya dalam algoritma prakarsa mana kali ini kita kan paling mau ada nih panti sini mulus sun sanksi apa ini yang kita kan ini karena right kan mih paling mau ada ini istilah input tega apa ini kita lama ini kan kan lagi mih istilah mereka kira kira istilah mau ada nih memang kan panti ini lama ini kan panti ini lama ini kan. Paling mau ada nih panti itu mulus itu sendiri. Ini yang baru kita pelajari. Paling ini karena paling ini ada input tekan dalam. Then make karena mau kata sama aneh ikan ini penting. Sama aneh ikan ini sama aneh ikan na. Mereka mau ikut tuh ikan mau. Ikut tuh ikan mau. Itu pasti. Ini mau dia paling ini karena istilahnya sama aneh bintu aja. Mereka AVG sama aneh bintu aja lagi karena. Then panti ini lama ikan na. Ekinne karangnya ini penting, karena mereka aisa mana yang bintu aja lah tanggana bicara, aisa mana yang bintu aja, mana bicara itu lah, mana bicara itu lah. Ini je pasti, dan mereka mau minimum itu di gadar liyan, nampu itu rumah tawar mereka paler liyan aku, aisa mana yang bintu aja, samsa mana yang bintu aja, abc mana yang bintu aja. Ini je pasti. Mama kira lah, kami panti itu orang yang kita dapat kira. Ina input kerana, ini simple yang kita dia ni bete, simple. Media itu orang yang inputnya apa? Panti itu orang yang. Dalam kedudukan ini, kami panti itu orang yang ada wina kang, unggul lakukan kiaman, unggul lakukan kiaman. Enam ini, hari, ayu bal lagi ya, kuda berenang inte, mambel grani, lakon kiyo, main, input karan mark, A mark ke kampar jalan dia ni, samanai, sam plus. Mark, ini kita turut dah. Ah input yang ni berada di ni. Unla pun kiri uga, mark kita. Ini pasti, okay kan? Ah samaan ah iwal lagi ni beri kerana, ada tu? Beri kerana, ah iwal kerana. Ini pasti, beri kerana. Bantu guru dia, mungkin ni beri, mangkitannya ni panti lamai pasti naik, panti lamai pasti naik ni mana ni, perhatikan lagi sih pahagian ni, ada, deh, ayat yang kita buat, bintu ay, ini kita kau tu paham, bintu rendah pahalukui, lakukan kiri, mana paling lakukan kiri, ada, ikat lamai kita lakukan kiri, ya kita lakukan kiri, ikat itu dah agak, itu kalau lamai kita pasti ayat lagi dengan ayat dekat, ada, sorry ayat dekat. Ikan kodi yang bahar orang, tahu lah, orang kena hilang lama ini, tahu pun kiu. Ikan tiga orang. Dengan ini dekai dekai, sorry, tiba ni dekai, mana sahre? Bintu ada dekat itu, kami dekai kali nausta, aduh, home yang ni dekai, dekai ke dekai, dekai kodi bahar orang, ayat yang tahu pun. Jadi, jelas tu nih, tuan kodi bahar orang, ayat mana kiu, mana hatarai. Aduh, ini pasti yang mana hatarai, ni tu. Hatrat kodi paham dia orang, kalau orang kiri orang, pasti ni adalah orang kiri orang. Hatrat ni paham ya? Mere paham kodi dia paham dia orang? Nee, ini adalah lawati. Orang ni kan lamai pasti ni kalau orang kiri orang ni ada. Nama tu ni lamai paham, na pasti ni kalau orang kiri orang, mere beri hari ni. Orang ni kan lamai ini, ini adalah orang kiri orang. Ini pasti. Kita kira, ini pasti. Then mereka yes na, kami ini beri. No, macam mana kita kerana ni?
නොවෙච්ච කම්පල් කරන්න ඕනේ දැන් එහෙම නැහැ එනි පහට සමාන පහට පොඩි නෑ පහයි ඒක ලකුණු ටික කියවල කරලා ළමයි ඊට පස්සේ මොකද මේ පොඩි ගණන් ගණනය කරන්න ඇවරේජ් එක AVG සමානයි මේ සම් කියන එක නම් බෙදන්න කාගෙන්ද සම් කියන එක නම් බෙදන්න කාගෙන්ද N ගේ N ගේ N ගේ බෙදලා N ගේ බෙදලා N කියන්නේ කවුද පන්තියේ ඉන්න ළමයි ගා පන්තියේ ළමයි ගා ඊට පස්සේ මොකද වෙන අපේන කියන්නේ Makin nih kami ini melihat wakil amastam ya, nih dilatih nih wedi orang ngincer. Mungkin mama lakukan hampir cuma dia kian, nang kau mandor lakukan mungkin hati nih kapan dilatih nih kira barang itu orang EPI orang itu orang lakukan tiennya mana kira. In ada nih kiri, mungkin input teh in garan nama itu. Input teh garan lakukan tiennya. Bicara lagi yang dekat merami, bicara lagi yang dekat merami initialization. Soalnya mungkin bicara lagi yang dekat kian kau tuh, mungkin IEKI I විශාල හෝ සමානයි b ලා මෙහෙම මේ පැත්ත නොදීලා මෙහෙට yes දෙන්න පුළුවන් මේ ඒ දුන්නත් කමක් නැහැ එහෙම මම ගැටලුවක් නැහැ හරි පුනර්කරණයේ සෝදිසි කිරීම කියන්නේ මෙන්න මේ පුනර්කරණය හරියට වැදගත් බලන ලකුණක් තියෙනවා yes no දෙක ඉවරදෙල දාලා තියෙන දෙපැත්ත හරි පුනර්කරණය කියන වැඩක් නැහැ yes no දෙක නැත්තම් ලකුණු හම්බෙන්නේ නෑ yes no දෙක අනිවාර්යයෙන්ම තියෙනවා මොකද පුනර්කරණය දැම්මට පස්සේ දැන් සමහර ළමයි හිතනවා පුනර්කරණය දැම්මට yes no වෙන්නේ මොකද දන්නවද සමහර වෙලට අපි දන්නේ නැහැනේ මේ බලන කෙනා ළමයා ලියන කෙනා මේක තේරුම් ගන්න yes මොන පැත්තද no මොන පැත්තද කියලා ඒකින්ද සමහරව මේ විභාගෙදී මේව කරනවා මේ පුනර්කරණය මේක ලියනවා ඒවට කලබලට මේ yes no දෙක දාන්නේ නැහැ හරි දැන්ම පුනර්කරණය කොච්චර හරියද ළමයාගේ flow chart එක හරියටම හරි මතකම හරි ඒතකොට ඒ ළමයට ලකුණු දෙකක් නැති එකක් තමයි මේ පුනර්කරණ ලකුණ තියෙනවා අනිත් ඕවරෝල් ඒ කියන්නේ මේ සම්පූර්ණ සමස්තම හරණ හම්බ වෙලා කරන්නේ නැති වෙන්නේ. හරි. ඒකින්ද දන්න මේ සම්හාරය හරි ලේසි. හරිද? ඒකින්ද ලකුණ ඇති කරගන්න එපා. හරි. ඊළඟට ලකුණක් ආදාන කිරීම. අපි මෙතන ඉන්පුට් මාක් එක ගන්නවා. ඉන්පුට් මාක් ගන්න තව ලකුණක් තියෙනවා. එකතෝ ගණනය කිරීම සහ ආව කියන්නේ මේක. මෙන්න මේ සම් එක තියෙනවා නම් සහ මෙන්න මේ i සමාන i + 1 කියනවා. ඒ දෙක තියෙනවා නම් තව ලකුණක් එදිනට අවලකම් තියෙන දැන් මේ ප්‍රෝ චාර්ට් එකේ කොහේ හරි මේවා තිබුණා ලකුණු හම්බ වෙනවා හරිද සාමාන්‍ය නිවැරදිව ගණනය කරනවා ඒ කියන්නේ සාමාන්‍ය නිවැරදිව ගණනය කරනවා ඒ කියන්නේ සාමාන්‍ය මෙතන ගණනය කළා හරියන්නේ නැහැ හරිද මේ මේ පුනර්කරණය ඉවරනාට පස්සේ සාමාන්‍ය ගණනය කළා තියෙනවා මේක තියෙනවා නේද ලකුණක් තියෙනවා සාමාන්‍ය මුද්‍රණය කිරීම මේක පින් කළා තිබුණ ලකුණක් තියෙනවා නිවැරදි සංකේත සහ ඊතල මේ ඔක්කොම ටික ස්ටාර්ට් එන්න ඔක්කොම හරිනම් ඊතල හැමතැනම දා කොහේ හරි ඊතල කරන ලකුණු දෙන්නේ නැහැ ඔක්කොම ඊතල නිවැරදිව තියෙනවා නම් සංකේතික හරිනම් ලකුණක් තව කියනවා බොනස්. ඒ මේක නම් අපේ ඔක්කොම ලකුණු 1 2 3 4 5 6 7 8. බුදුවා මේ ලකුණු මට නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේක නම් සාමාන්‍ය පෙළ ප්‍රශ්නයක් නෙවෙයි. හරි. ඕඩියල් ලා කියනවා ඔක ෆ්ලෝ චාට්. මේක බැලන් ඉතින් හරිද? මේ සිග්නල් ඇතුලේ එකේ කට් උනේ. මට බලන්න ලකුණු කීයක් තියෙනවද කියලා. රවිද මේ නම් ලවුන් කියන දෙනක ධර්මයේ සර් මම එක වෙන විදියකට හැදුවේ මම වට්ස්ඇප් එකට දැම්මස පොඩ්ඩක් බලන්න ආ බලන්න ලවුන් දාගත්ත කියපු ඒවා ඔව් සර් මේ මම හදපු විදියට මේක ලකුණු ගොඩක් කියවෙන්නේ इनपुट करने
Then hatter, hatter samaan dari kodi jadi dua orang nih, ay palat, sanksi apa nih? Ilang sanksi apa? Higher, higher lagi itu apa terjadi? Higher lagi itu hari itu bin dua, ini apa terjadi? Eva lagi itu ada, ah muka itu nih kian nih, nih irata sanksi apa kahau mau? Eva kira apa yang beri kerana itu? Irata sanksi apa kahau mau? Eva lagi itu beri, kerana nih kian nih muka itu nih kia, irata sanksi apa lagi itu Eva itu dalam pelajaran kira, tapi nih kan muda nih awal sana di sanksi apa kahau kira itu nama? Ibu udah kayak ini irate sanksiya kia tina dikira begini kan? Orang sabar loh. Irate sanksiya kia tina dikira kayak ini program orang terang panti ada dia. Ini orang terang panti kalau dia. Ini mana baru paling pertanyaan. Palemu ada yang higher. Ini kan ini n kita higher. N ta higher kan sanksiya higher deh nuri. Ikke deke tuna hatar paha higher sanksiya higher dia. In pasu, ada tuna hatala haya dolaha ekolaha namena pradhani kumakwani. Mukadda vein mana pradhani? Irata sankhya dike, irata sankhya dino haya hatala dolaha. Kiyak dira irata sankhya? Tunai. Ikan eva lage wedi geno ha tum para. Ena menna e kiyani kiyada tum. Meke output teke vein mani kaudu? Tunai kiyada. Output teke tunai. E output teke tunai kiyala giyana mata ekka lakunak ti. Output teke tunai kiyala ekka lakunak ti. Output tegal ya, nanti kalau kemas tiara tuh main ke. Ini langkah nahan awa. Memang algoritma ini arah mana kuma? Muka demi ke arah mana? Muka demi ke arah mana? Muka demi ke arah mana? Bal. Atulat karena sanksi samuhek. Irate sanksi agarana dekpi. Atulat karena sanksi samuhek. Irate sanksi agarana dekpi. Karena tamik deh makin ini nanti ini. Itulah kan life score kira. Oke, balala tiga irate sanksi agarana itu aktif irate sanksi agarana itu dekpi mungkin nanti bunang ani input kamu kalunya lakukan dunna. Namun ini berdasar dari itulah karena sanksi samuhi kita tentang itulah karena sanksi agarana kita itulah karena life score kita irate sanksi agarana dekpi mungkin lagi ya mana? Ekali yang diorang tawalak mana dia? Ekali yang diorang tawalak mana dia? Ekali yang diorang tawalak mana dia? Ide pasti muka dahan. Oh ya, dia na flow chart, dia kata, anda palu, muka dah liat palu, muka dah. Python code, nanti anak Python code berana. Kalian sekarang nama kita Prakash, dari algoritma Prakash ini sudah Python ke itu lihat hari. Berarti pada lesing, mereka dia berana ada kanti. Muka dah berani. Istilah input tengah. Then begin naro mevo, ini baru sih nih. Oh itu yang itu berani kerana. In sama nai int input int a number. Mereka dikambang istimewa kayak keluar nih. Mereka dikambang istimewa kalau int a number ini kalau terjadi, tuh dikambang istimewa kayak keluar. Nether. Ini pasti hilang nih kan? Ini samaan yang begitu malah nih flow chart kita dihafal, malah beri kerennya, beri kerennya. Ini pasti itu nih ya why lagi yang penting. Sate umat tamai palle dia anu. Sate umat tamai palle dia anu. Sate umat tamai palle dia anu. Untuk apa lagi agan? Mereka tiap palle, mereka palle dia lagi lakukan. Sate netta. Netta kita nama kita palle dia. Namun tapi dana while leka tulah di buat. Condition ni ke sate leka kita palle dia anu. Beli ani. While beli ani pada in wala agi ya. Muka tu lekan tu. Demi. Proba cara ke dia ni kuudahau samaan yang bintu kiri. Ikan ni, meh mana pun pada begini, meh mana umur, meh kah yesus tu natala begini, meh kah yesus tu natala begini, barang tu boleh jadi, meh kah yesus tu natala begini, ni meh kah ni pada kau, bicara tu, sorry, kuda tu sama ni begini, ni pada kau, bicara ni, mana meh mana tamai, paling hari, ini meh kita meh kah tamai pada ni, kuda keluar, projat, teka mana dekat, kita tu main projat, kita memang gede mulia, kita pulang kiri. Indah, boleh. No, mungkin kelimpar kita masih sama. Kadai ini, kuda itu samaan kita dah lihat. Madam dia kan, flowchart, tegi, dilatih ini neta wasta, waktu itu kami paling ada. Dan katai, while kelihatan ini kadai ini, neta, mereka make conditionnya ke sahaja mungkin try dia ni. Enam kadai, nanti dilatih ini ke apa lagi? Make satisfy ini, koi koi lah apa ni? Dan pertanyaan kita kami kadai ini, ini. Atulatan sanksi apa? Atulatan sanksi makar dana sanksi apa kita nak? Terpaham juga tu. Bukan paham pintu rupa kuda sama dengan
නෑ ඉතින් පටන් ගන්නකම හබක් කරලා නතර වෙනවා එහෙනම් එහෙම හරියන්නේ නෑ මොකද ඉතින් මේ කණිත් පැත්තයි වෙන්න ඕනේ මේ කණිත් පැත්තයි වෙන්න නම් කරේ ඉන්නේ l විශාල වෙනවා පහ බිංදුර පහ කියන්නේ b sorry බිංදුර විශාල වෙනවා බිංදුර විශාල වෙනවා මොකද ආයි තියෙන්නේ සංඛ්‍යාවක් කියන මම ගන්නම් ඒක අගයන් බුද්ධ දෙව නැහැ නේ හරි m සමානයි input enter නම් කියලා දෙන්න සංඛ්‍යාවක් කියන ඊළඟට if එකක් තියෙනවා if ඔය m කියන සංඛ්‍යාව දෙකෙන් බෙදලා ඉතිරිය බිංදුවද බලන්න ඉතිරිය බිංදුවද බලන්න එහෙමනම් ඔන්න ඒකන ප්‍රශ්න එහෙමනම් a සමානයි a+1 ඒ වලගෙන් වැඩි කරා ඒ වලගෙන් වැඩි කරා එහෙම නැත්තම් උත්තරාන්දයක් නැහැ while එක ඇතුලේ වෙනවා කවුද n සමානයි n-1 while එකට තමයි n සමාන n-1 ඊට පස්සේ මෙතන අවසාන තියෙන කවුද while එක වුණාට පස්සේ print කරන්න ඔන්න ඔතන ඒක නම් පටලැසි බලන් යන උඩ දැන් පටලැසි බලන් යන උඩ මේකේ ලකුණු හම්බෙන්නේ පොඩ බලා ගන්න මේ n input එක ගන්නවට මෙතනට ලකුණක් තියෙනවා මේ while එක මෙන්න මේ while condition එක හරියට තියෙනවා හරිද එතනට තව ලකුණක් තියෙනවා සහ n එකක් දෙකම බලනවා හරි මේ දෙක හරියට එකකලින් condition එක පිළිවෙල තියෙනවා මෙන්න මේ condition එක හරියට තියෙනවා ලකුණක් තියෙනවා හරිද පුනර්කරණය තුල මේ while එක තුල මෙන්න මෙයා තියෙනවා නම් හරිද while එක තුල හරියටම කියනෝනේ ලකුණක් තියෙනවා ඒ සමාන බිංදුව මෙන්න මේක කියනවා ඒ සමානයි බිංදුව හරිනම් හරිද මෙන්න මේ කොටස හරිනම් සහ print a එක හරිනම් මෙන්න මේ තුන හරිනම් මෙන්න මේ කොටස් ටික හරිනම් මෙයා හරිනම් මෙයා හරිනම් මෙයා හරිනම් සහ ඒ තුනටම තියෙනවා ලකුණු දෙක සෝ දෙකක් නෙවෙයි ලකුණු එකක් ලකුණු එකයි. හරි ඊට පස්සේ තියෙනවා මේ හිස් අවකාශ හරියට වෙන් කළා තියෙනවා. හිස් අවකාශ හරියට වෙන් කළා තියෙනවා නම් ඒ හිස් අවකාශ වෙන් කළා තියෙනවා නම් තවයි කරකමක් තියෙනවා. තවයි කරකමක් තියෙනවා. හිස් අවකාශ වෙන් කළා තියෙනවා තවයි කරකමක් තියෙනවා. ප්‍රොත්තර තියෙන ලකුණු 1යි 2යි 1යි 2යි 3යි 4යි 5. ලකුණු 5 තියෙනවා. මේකේ වයිල් එකේදී not කියලා දාලා flow chart එකෙම තියෙන අර not කියලා මේක මෙතන හරියට හරිද not කියලා දාලා අරක පොක්ස ආවනම් ඒක ගැටලුවක් නැහැ කුඩා හෝ සමානයි බිංදුව කෙළ ගාව ඒක ගැටලුවක් නැහැ හරි ඒකත් හරි එහෙම තමයි ගැටලුවක් නැහැ ඒකත් හරියටම හරි not කියලා දෙන්න පුළුවන් මොකද ඒක නැතවස්සන් දින ඒකත් හරි එහෙම තමයි හරි ඔවුන් එහෙනම් අහවරයි. එහෙනම් මම රෙකෝඩින් කරනවා නැත්නම් එහෙනම් මේ ලබන සතියේ ඉඳන් අපි දවස් දෙකම පේපර් වලට යනවා. හරිද? අයිතර කියන ලබන සතියේ ඉඳන් දැන් ඔය ෆයිටන් ටිකක් මේ සාකච්ඡා කරලා ලබන සතියේ 2012 ඉඳන් පේපර් එක සාකච්ඡා කරන්න පටන් ගන්නවා. හරි. හරි. එහෙනම් මම අද නවත්තන්නම්. අඩුපාඩු දිනව හදාගන්න.